ඇයි ජේසුනි හොඳ මිනිස්සුන්ට නරක දේවල් වෙන්නේ? ඒක අමාරු ප්‍රශ්නයක් මගේ දරුවා. ඒත් ඒක අහපු එක ගැන සතුටුයි. ගොඩක් වෙලාවට කරුණාවන්ත මිනිස්සු තමයි දුක් විඳින්නේ. ඒක සාධාරණ නැහැ. දෙවියන් කිසිදා වේදනාවෙන් තොර ජීවිතයක් පොරොන්දු වුණේ නැහැ. හැබැයි ඔයා ඒකට තනියම මුහුණ දෙන්නේ නෑ. එතකොට කෙනෙක්ට වේදනාවක් දැනෙනකොට දෙවියන් තාම ඉන්නවා. ඔව්. ඔහු බිඳුණු සිත් ඇත්තන්ට සමීපයි. ඔබට ඔහුව දැනෙන්නේ නැති විට පවා ඔහු සෑම කඳුලක්ම අල්ලාගෙන සිටිනවා. ඔහු වැඩ කරන්නේ ඔබට හානි කරන්නට නොව ඔබව හැඩගස්වා ගන්නයි. කරදර නවත්තන්නේ නැත්තේ ඇයි? මොකද වේදනාව තුළින් තමයි ලස්සන දේවල් එළියට එන්නේ. හරියට තද පසකින් මල් හට ගන්නවා වගේ, ගින්දරෙන් රත්තරන් පිරිසිදු කරනවා වගේ. ඒ වගේම මටත් රිදුනා. මමත් ඇඬුවා. මාව පාවලා දුන්නා. නමුත් ඒ දුක් වේදනාව අවසානය නෙවෙයි. ඒක ගැලවීමේම කොටසක්. මගේ දුකේදී ඔහු තවම මා සමග ඉන්නවා. ඔව්, හැම වෙලාවෙම. ඔයත් දවසක කියයි ඔයාගේ සුවවීමේ කතාව. එතකල් ඔයාට රිදෙනකොට මාව තදින්.